number 1 කොහොමද මේගොල්ලෝ සල්ලි හම්බෙන්නේ? number 1 තමයි ෆන් මැනේජර් කෙනෙක්ට ලංකාවේ සල්ලි වලින් ජෙනරලි ලක්ෂ 2ක් ලක්ෂ 20ක් අතර ඉන්කම් එකක් ලැබෙනවා. මාසපත තමයි හම්බෙන්නේ. ඒක සමහර මෝඩ පිරිසක් ඉන්නවනේ 8 to 5 ජොබ් කරලා පොඩ්ඩක් වෙන්න බෑ කියලා කියන මෝඩ හරක්. ලංකාවේ මිනිස්සුන්ට සල්ලි නැහැ කියලා කිව්වට බලන්නකෝ මේ හයිවේ එකේ කොච්චර මිනිස්සු කනවා. අපි කාර් පාක් එකේ පිරෙන්න සැනග. මොස්කා වලින් බයි. පිරෙන්න සැනග. කට්ටිය මාළු බානවත් වෙන මේ හයිවේ එකේ අයිබෝවන් WhatsApp group කීප එක දාලා තිබ්බා මේ දෙසැම්බර් කාලේ ෆන් මැනේජර්ස්ලා සහ টপ ඉන්වෙස්ටර්ස්ලා මොකද කරන්න ගැන. ඉතින් අපි බලන්න ඕනේ ෆන් මැනේජර් කෙනෙක් හෝ HNWI high network individual. high network individual කියන්නේ high network එකෙන් කියන්නේ net worth. net worth කියන්නේ හොඳ network එකක්. අපි මිලියන 200ක් 300ක් තියෙන පුද්ගලයෝ දෙසැම්බර් කාර්යය මොකද කරන්නේ? ඉතින් මේ මාකට් එක වැටලා තිබ්බා. ඔයගොල්ලන්ට පේන මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ලස්සන තැනකට මම ඇවිල්ලා තියෙනවා. මේ ඊළඟ වීඩියෝස් වලින් මම කියන්නම් කොහෙද මේ ඇවිල්ලා තියෙන්නේ කියලා. සාමාන්‍ය ඩිසෙම්බර් මම එකඟ වෙනවා. ඒකත් එක්ක ඩිසෙම්බර් වල ගොඩක් ෆන් මැනේජර්ස්ලා හයි නෙට්වර්ක් ඉන්ඩිවිජුවල් වැකේෂන් යනවා. වැකේෂන් ගියා ෆුල් රිලැක්ස් එකේ ඉන්නේ. මොකද මුළු අවුරුද්දෙම ලොකු ගේම් එකක් ප්ලේ කරලා ඒකේ තියෙන ප්‍රොෆිට්ස් වලින් හෝ ආදායමෙන් ඕවරෝල් ඉන්කම් සෝස් එකෙන් ඒගොල්ලෝ ෆැමිලි එකත් එක්ක ගිහිල්ලා සමහර කට්ටිය ෆන් මැනේජර්ස්ලා කිහිප දෙනෙක් යන අවස්ථාවක් තියෙනවා. ඉතින් මමත් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඉතින් මේ ලංකාව වටේ මම යන්නේ මගේ වැකේෂන් එකත් එක්ක. ඔබ ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් එක ළඟා කරගත්තන් පස්සේ ඔබට ඕන තැනකට ඕන වෙලාවට ඕන විදිහට ගිහිල්ලා ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් හැදෙනවා. ඉතින් මේ වීඩියෝ ඔබට ලැබෙන ප්‍රයෝජන මොකද්ද? නම්බර් 1 අපි කතා කරමු අර WhatsApp group එක සම්බන්ධව WhatsApp groups වල දාලා තියෙන කමෙන්ට් දෙක තුනක් ගැන අපි කතා කරමු. ෆන් මැනේජර්ස්ලා high net worth individuals මොකද කරන්නේ කියලා. නම්බර් 2 කතා කරමු high net worth individualsලා ෆන් මැනේජර්ස්ලා ගිහිල්ලා ඉන්න තැන් කීපයක් සම්බන්ධ එක තැනක් ගැන මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේ ලක්ෂරි ඒගොල්ලෝ කොච්චර ලක්ෂරි ලයිෆ් එකක් ගත කරනවද කියලා. නම්බර් 3 වැදගත් වෙන්නේ මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔබ කොහොමද එක ෆන් මැනේජර් කෙනෙක් වෙන්නේ? එහෙම නැත්නම් high net worth individual කෙනෙක් විදිහට ඔයගොල්ලෝගේ ජීවිතේ අප් කරගන්නේ කොහොමද කියලා. ඉතින් WhatsApp group වල යන්නේව බලලා ෆන් මැනේජර් කෙනෙක් හෝ high net worth individualsලා ඉන්වෙස්ට් කරන්නේ නැහැ. සමහරවල් මට කතා කරලා කියනවා අන්න අරක එහෙම දාලා තියෙනවා මේ සමහර hina වෙනවා ඔයගොල්ලෝ දාන දේවල් වලට. ඒ නිසා හැමෝම නෙමෙයි කීප දෙනෙක් ඉතින් හැමදාම තරුණ කාලේ ඉඳන් වයසට යනකම් WhatsApp group වල දදා එක එක අයට මඩ ගහ බැන නෙගටිව් දේවල් කතා කර ඉන්න එපා. අපි හොඳ දෙයක් කරමු 2024ට. ඉතින් අපි වීඩියෝ එකේ ඉතුරු ටිකට යමු. So this is the luxury suite of Kaluside Way. Beautiful one. Isit ekka ලස්සනයි. අපි බලමු මේ washrooms උත් හරි ලොකුයි. very big washroom. tea coffee everything. furnace ආවම ඉන්නේ local luxury afford කරන්න පුළුවන් කට්ටිය ආවම මේ වගේ. හරි. දැන් මේ වීඩියෝ එකේ ඉතුරු ටික කරන්න ඉස්සෙල්ලා මම පොඩ්ඩක් මේ ලොකේෂන් එක පෙන්නලා ඉන්න. හරි ලස්සන තැනක් ඔයගොල්ලන්ට පේනවා. දැන් ඊට මෙතනින් පායනවා. ඔය පේනද ඊට මෙතනින් පායනවා. right. එතකොට
ඉස්සරහේ මං ඉනතන මම මේ ලක්ෂරි ස්වීට් එක ඒක එතන වාඩි වෙන්න තනක් තියෙනවා. ඒක හරි ලස්සනක්. මේක ඉස්සරහෙන් වලවේ ගඟ මම මෙතන මේ වලවේ ගඟ යන ඔබ වලවේ පැත්තේ මේ පෙරම මේ ලස්සනයි පූල් එකක් තියෙනවා. ඉතින් අපිට බැලුවොත් හරියම ලස්සන තැනක තමයි අපි මේ ඉන්නේ. රයිට් දැන් මේ වීඩියෝ කරන අවස්ථාවේ ඔබ දකින්න තියෙන දේවල් තමයි මේ වටපිට. හරි ලස්සන සුන්දර තැන. හරි අපි දැන් වීඩියෝ එකට යමු. එතකොට මම කතා කරන්නේ මේ පෙන්නපු දෙයක් තමයි සාමාන්‍ය ෆන් මැනේජර්ස්ලා දැන් අර කතාව තියෙනවා මේ ෆන් මැනේජර්ස් වැකේෂන් යනවා නිවාඩු ගන්නවා. ඉතින් කොහොමද මේ ෆන් මැනේජර්ස්ලා කොහොමද මේ වගේ හොඳ නිවාඩුවක් ගත කරන්න ෆැමිලි එකත් එක්ක යන්න අරමුදල් ටික සකස් කරගන්න කියලා අපි කතා කරමු. නම්බර් 1 කොහොමද මේගොල්ලෝ සල්ලි හම්බෙන්නේ? නම්බර් 1 තමයි ෆන් මැනේජර් කෙනෙක්ට ලංකාවේ සල්ලි වලින් ජෙනරලි ලක්ෂ 2ක් ලක්ෂ 20ක් අතර ඉන්කම් එකක් ලැබෙනවා. මාසපත තමයි හම්බෙන්නේ. ඒක සමහර මෝඩ පිරිසක් ඉන්නවනේ අර 8 to 5 ජොබ් කරලා කෝටිපතියෙක් වෙන්න බෑ කියලා කියන මෝඩ හරක්. right? දැන් ඒගොල්ලෝගේ තියෙන එක්ස්පීරියන්ස් තමයි අර මං කිව්වේ සමහර අය ඒගොල්ලෝගේ නෙගටිව් එක්ස්පීරියන්ස් තියෙන පුළුවන්. ඒතර ඒගොල්ලෝ කරලා තියෙන්නේ මම අර කෙනෙක් මට ස්ටුඩන්ට් කෙනෙක් තමයි ආවිල කිව්වේ එක්කෙනෙක් අර 8 to 5 කරන්න එපා ඉගෙන ගන්න එපා කියලා කියන සෙට් එකේ එක්කෙනෙක්ට වෙලා තියෙන්නේ එයා 8 to 5 ගාමන් ජොබ් එක ඒකද ගාමන්ස් ඒක කරලා එයාට කරන්න එයාට මොකක් හරි ඩිග්‍රී එකක් තිබ්බට එයාට වෙලා තියෙන්නේ උදේ ඉඳන් හවස වෙනකම් කොච්චර ටී-ෂර්ට් ගානක් නිෂ්පාදනය වෙනවද කියලා ගණන් කරා. ඒක ෆැක්ටරි එකකින් යනවා ඊට පස්සේ එයා මැනුවලි ප්‍රොසෙස් එකක් තියෙනවා ඒක ගණන් කරන තමයි 8 to 5 වුණාට සමහරට 8 to 10 විතර එයාට කරන්න වෙලා තියෙන්නේ ඒක විතරයි. ඒත් එක්කම එයාගේ අර පීපල්ස් ස්කිල්ස් නැති හින්දා එයාට එතනින් ඉස්සරහට යන්නත් බැරි වෙලා තියෙනවා. ඊට පස්සේ ඉගෙන ගන්න එපා 8 to 5 ජොබ් කරන්න එපා මේ වගේ දේවල් එක දේවල් කියනවා. ඉතින් ඒ වගේ මෝඩ හරක් වලට රැවටෙන්නේ නැතුව හරියට දේවල් හරි තැනකින් අහගත්තම ඔයගලන්ට ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. ඒකට දැන් මේ ෆන් මැනේජර් ලක්ෂ 2ක් ලක්ෂ 20ක් අතර ඉන්කම් එකක් ලබා ගන්න කොහොමද කියලා අපි එතනට යන්න ඉස්සෙල්ලා පළවෙනි එක තමයි ඉන්කම් එක. ඒතර ෆන් මැනේජර් කෙනෙක්ට මූලයක් කියලා දෙයක් තියෙනවා. right එතකොට නම්බර් 2 තමයි ඒගොල්ලෝ කොහොමද සල්ලි හම්බ කරන්නේ? ඒගොල්ලන් ලැබෙන වැටුප සම්පූර්ණ මුදල වියදම් කරන්නේ right සම්පූර්ණ මුදලම ට්‍රිප් ගිහිල්ලා වහුන වාහනය අරගෙන වියදම් කරන්නේ. ඒකත් මතක් කරන්න ඕනේ දැන් ඔය කියපු ෆන් මැනේජර්ස්ලට ඒ අදාළ ෆන් මැනේජ්මන්ට් කම්පැනි එකකින් හොඳ වාහනයක් නිකන් ඔය normal වාහනයක් නෙවෙයි හොඳ වාහනයක් දෙනවා with petrol. සමහරවිට 100 liters 200 liters petrol එක තමයි මේ වාහනයට petrol එක තමයි ලැබෙන්නේ. ඒක බලන්න already then two sources වෙරලා ඉවරයි. ඒකට තුන්වෙනි කාරණා තව විදිහක් තමයි මේ ෆන් මැනේජ්මන්ට් කම්පැනි එකෙන් දැන් අපිට බදක් කරනවානේ මම එක්තරා ෆන් මැනේජ්මන්ට් කම්පැනි එකක අවුරුදු 8ක විතර සේවයක් කරා. ඒකට ඒක HMB සමාගම HMB බැංකුවත් එක්ක අනුබද්ධ ෆන් මැනේජ්මන්ට් ආයතනයක්. right? ඒකට ඒකත් එක්ක අපි කටයුතු කරද්දී දක්නට ලැබුණේ හැම දෙයක්ම මාර ක්‍රමානුකූල සිස්ටම් එකක් තියෙනවා. ෆ්ලෙක්සිබල් සිස්ටම් එකක් තියෙනවා. right? සමහර හිතන 8 to ෆන් මැනේජර් කෙනෙක් 8 to 5 ජොබ් එහෙම නෙමෙයි. ෆන් මැනේජර් කෙනෙක් වුණාම තමන්ට ජෙනරලි 9 කිව්වට 9 10 විතර යන්නත් පුළුවන්. ඒගොල්ලෝ මෙෂර් කරන්නේ ඒගොල්ලෝගේ performance එක. හරියට ෆන්ඩ්ස් ටික නැති කරගන්න නැතුව මැනේජ් කරගන්න විදිය. එතකොට මේ asset management fund management company එක work කරන මම දැක්ක දෙයක් තමයි විශේෂයෙන් systems ඉතාමත් හොඳයි. right? very strong systems තියෙනවා. ඒගොල්ලන්ගේ එකට ඔයගා shares purchase කරොත් හෝ යම් කිසි fixed deposit දැම්මොත් ඒකේ checking process එකක් තියෙනවා, back office එකක් තියෙනවා, staff ඉන්නවා. right? ඔයගේ මුළු process එකම handle කරන්න. right? ඒතර fund manager කෙනෙක් වුණාම දැන් ඔයගොල්ලන් දන්න විදිහට මම අපේ මේ YouTube channel එකේම fund managers-ලා සම්බන්ධව interviews එකක් කරලා තියෙනවා. ඒ interviews එක links උත් පල්ලෙහා දාලා තියෙනවා. ඒක පොඩ්ඩක් බලන්න කොහොමද fund manager කෙනෙක් හිතන්නේ, කොහොමද කතා කරන්නේ. මොකද අනිවාර්යෙන් ඒවත් ඔළුවට දාගන්න ඕනේ. එතකොට දැන් ඔබ
මූල්‍ය නිදහස ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් ලබා ගන්න යන ගමනේදී මේව වැදගත් වෙනවා. රයිට්? ඔබ තරුණයෙක් නම් විශේෂයෙන් අවුරුදු 19 18 20 තරුණයෙක් නම් මේ වීඩියෝ හුඟක් වැදගත් වෙයි. 25 30 වුණත් ඒත් පරක්කු නැහැ. ඔබට කැමතිද ෆන් මැනේජර් කෙනෙක් වෙන්න? ඔන්න අවස්ථාවක් තියෙනවා. ඒක දැන් මේ සමහර වැඩිමල්ලා හෝ දැන් නැති කට්ටිය කියන්නේ කොහොමද ෆන් මැනේජර්ස් ට්‍රිප් ගිහිල්ලා රයිට් ඒගොල්ලෝ වැකේෂන් ගිහිල්ලා එතකොට ඒගොල්ලෝ වැකේෂන් ගිහිල්ලා නම් ඇයි ඔයාට වැකේෂන් යන්න බැරි? ඇයි ඔයාට ඒ වගේ දේවල් ලක්ෂරි ලයිෆ් එක ගත කරන්න බැරි? ඇයි අපි Facebook එකේ හෝ WhatsApp group එකේ කොට ඉන්නේ? රයිට් අපිටත් කරන්න පුළුවන් නේද? ඔයාටත් කරන්න පුළුවන්. දැන් ඔබ දන්න මම යන තැන් ගොඩක් මම දන්නේ එකක් දෙකක් දානවා. මොකද හේතුව ගොඩක් දන්නවා. ඊට පස්සේ මේ ඉතිසියාකාර වැඩි වෙලා බයින්න පටන් ගන්නවා. අන්න කනවා බොනවා ඒ වගේ. එහෙම නෙමෙයි. අපිත් මාස්ටර්මයින්ඩ් එකේ ඔයගොල්ලෝ දන්නවා දරුවන්ට විශේෂයෙන් පොත් ලයිස්තු ස්පොන්සර් කරන ඒ කැමති කට්ටිය පල්ලෙන් කමෙන්ට් එකක් දාලා අපිට එකතු වෙන්න. ඒ කරපු වීඩියෝස් පල්ලෙන් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්න. රයිට් අපි හැම දෙයක්ම කරන දේවල් කියන දේ කරනවා කරන දේ කියන කට්ටිය. රයිට් ඒ නිසා ඔබත් එහෙම වෙන්න. ඒක තමයි ඔබේ අනාගතයේ හොඳ සාර්ථක පුද්ගලයෙක් බවට පත් වෙන්න පුළුවන් මිනිස්සු ඔයා විශ්වාස කරන්න පටන් ගන්නවා. නැත්තම් නිකන් බොරුකාරයෙක් කියලා පැත්තකට දාන්න ඉඩ තියෙනවා. ඒ නිසා එහෙම වෙන්නේ නැතුව එතනට යන්න. ඒක හරි. දැන් ෆන් මැනේජර් කෙනෙක් වෙන්නේ කොහොමද කියලා හවුවොත් නම්බර් 1 තමයි සාමාන්‍ය O level A level පාස් වෙලා ඩිග්‍රී එකක් හෝ ඉක්වලන්ට් අපි හිතමු සීමා හරි චාටඩ් හරි මොකක් හරි බේසික් ෆයිනෑන්ෂල් එකක් අරගෙන ඊට පස්සේ ඔයාට යන්න පුළුවන් ට්‍රේනි කෙනෙක් විදිහට. ට්‍රේනි කෙනෙක් වෙලා එතනින් එහාට තමයි ඔබ ඒ අදාළ ෆන් මැනේජ්මන්ට් කම්පැනි එකකින් ගන්න. එතන මේ අදාළ ෆන් මැනේජ්මන්ට් කම්පැනි එකෙන් ඔයාව ගන්නකොට ඩෙෆිනිට්ලි ඔයාගේ එඩියුකේෂන් බෑග්ග්‍රවුන්ඩ් එක විතරක් නෙමෙයි ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එක සහ ඇටිටියුඩ් එක. ඔගේ ඇටිටියුඩ් එක හොඳට චෙක් කරනවා. ඒ ඇටිටියුඩ් එක නිකන් අර ගෝන් හරක් විදිහට කතා කරන ඇටිටියුඩ් එකක් දෙන ප්‍රොෆෙෂනලිසම් එකක් නැත්නම් ආව සිලෙක්ට් වෙන්නේ නැහැ. ඒ කියන්නේ රසාත්මක වෙච්ච පුද්ගලයන් කියන්නේ 8 to 5 ජොබ් හරි නෑ අරවයි මේවයි නේද? ඉතින් ඔයාලා හිතන්න ලක්ෂ 20ක් විතර ඔයාලට හම්බෙනවා නම් ඊසිලි මාසෙකට මම ලක්ෂ 20ක් කියන්නේ 2 බිලියන් මිලියන දෙකක්. ඉතින් සාමාන්‍ය මාසෙකට වගේ ඒ වගේ ලෙවල් එකට යන්න හරි ලේසියෙන් යන්න පුළුවන්. ඉතින් ඇයි ඒක මේ අතරින් කියලා මට තේරෙන්නේ නැහැ. හැබැයි ඊට පස්සේ ඔයාලට කැමති බිස්නස් එක කරනකොට ඔයාලට කැමති බිස්නස් එකක් ව්‍යාපාරයක් හිමින් ගොඩනගා ගන්න පුළුවන්. මේක පාට ඒ ලෙවල් කරන්න නැතුව කෙලින්ම එතනට යන්න කියලා නීතියක් නැහැ. හැබැයි මේකත් මමත් කියන්නේ ඔයාලට ඒකම කරන්න කියලා රයිට්. මම මේ කියන්නේ අදහසක්. රයිට් ඔබට කැමති නම් මොකද විශේෂයෙන් මේ දීමාපියෝට ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ යම් ට්‍රෙන්ඩ් එකක් හදලා තියෙනවා. දැන් විශේෂයෙන් ලංකාවේ රටක අධ්‍යාපනය උතාමත් දැන් very expensive නේ. පොත් ටිකක් ගන්න ගියාම ලොකු ගාණක් ගෙවන්න ඕනේ. දැන් මට ආරංචියක් ආවා 30000ක් විතර මුදලක් එනවා ලංකාවේ සල්ලි වලින් පොත් ලැයිස්තු මිලදී ගන්න. ඒත් අපි ගිය පාර ළමයින්ට ලබා දෙනකොට පොත් ලැයිස්තු බෑග් එකයි දුන්නා එක්කෙනෙක්ට මම 15ක් 17000ක් වගේ තමයි ගියේ. මේ පාර තවත් ඩබල් වෙනවා. ඒත් අපි ඒක ඔයගොල්ලෝ වෙනුවෙන් කරනවා. රයිට්. දැන් ෆන් මැනේජර් කෙනෙක් වෙන්න පැහැදිලිනේ. එතනට ගිහිල්ලා හැබැයි ඔබ ෆන් මැනේජ්මන්ට් කම්පැනි එක යම් කිසි රස්සාවක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අර වගේ සුදුසුකම් තියෙනවා නම් උදව්වක් ඕන නම් මාස්ටර්මයින්ඩ් ටීම් එකට හෝ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයගොල්ලෝම ගයිඩ් කරන්න ඒ අදාළ කම්පැනිස් වලට. මොකද මේ කම්පැනිස් ලංකාවේ ෆන් මැනේජ්මන්ට් කම්පැනිස් ගොඩක් තියෙනවා. නිකන් නම් වචනේ කිව්වොත් NDB ෆන් මැනේජ්මන්ට්, එතකොට නාමල් ට්‍රස්ට් ෆන් මැනේජ්මන්ට්, එදසල ගාඩින් ඉක්විටි ෆන් මැනේජ්මන්ට් කියලා එකක් තිබ්බා. ඒක දැන් නෑ. ඒක යන්නේ CTSL කියලා යන්නේ. සිටි ස්විට් එකක්. එතකොට තව C bank එක තියෙනවා. C bank එතකොට තව මොනවද අපිට තියෙනනේ ඒ වගේ ඒ ලිස්ට් එකකුත් තියෙනවා. ඒකේ ලින්ක්ස් උත් මම පල්ලෙත් දාන්න. ෆන් මැනේජ්මන්ට් කම්පැනිස් තව ගොඩාක් තියෙනවා. ෆන් මැනේජ්මන්ට් කම්පැනි 20ක් 30ක් විතර තියෙනවා. ඉතින් ඒ අදාළ කම්පැනිස් වලට ඔයාලට ජොබ් එකක් කරගන්න පුළුවන්. then ඊළඟ දේ තමයි මේ HNWI. ඒ කියන්නේ high net worth individuals. high net worth individual කියන්නේ ගොඩාක් සල්ලි තියෙන business individualsලා. එතකොට ඒගොල්ලෝ මේ කාලේ සාමාන්‍ය දෙසැම්බර් සීසන් එකේ වැකේෂන් යනවා කියලා දැන් WhatsApp group වල දාගෙන ඒක ඇත්ත. ඉතින් ඒගොල්ලෝ යනවා. ෆන් මැනේජර්ස්ලාත් යනවා. සමහර ෆන් මැනේජර්ස්ලා HNW එකට යනවා. එහෙමත් තියෙනවා. ඒවා ගැන අපි කතා කරන්න ඕනේ නැහැ මේකේ.
ඉතින් අපි කාටත් ඉරිසියා කරන්න හොඳ නැහැ. right HNW කියන්නේ හොඳ net worth එක. මිලියන 100 200 300 500 1000 මේ කට්ටිය ෆැමිලි එකත් එක්ක හොඳට රිලැක්ස් වෙනවා. ඒ ටයිම් වගේත් මේ වීඩියෝ එකේ ඒගොල්ලෝ ගත කරන ලයිෆ්ස් එකක් තියෙනවා. ඒකට HNW කෙනෙක් වෙන්නේ කොහොමද? right. ඒක අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. මේ වීඩියෝ එකේ part 2 එක. then next week බලන් ඉන්න subscribe කරලා bell notification on කරලා බලන් ඉන්න HNW කෙනෙක් කොහොමද earn කරන්නේ? කොහොමද ඒ තත්ත්වයට යන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා මතක් කරන්න ඔබ සාර්ථක ෆන්ඩ් මැනේජර් කෙනෙක් අනේ වගේ ලෙවල් එකට යන්න කැමති නම් අපිට කතා කරන්න කියලා කිව්වා. ඊට අමතරව ඔබ දැනුම හා අවබෝධය වර්ධනය කරගන්න කැමති නම් ඔබේ මයින්ඩ්සෙට් එක වෙනම ලෙවල් එකට ගෙන කැමති නම් අපි වීඩියෝස් බලන්න කියලා ආරම්භ කරනවා. ඊට අමතරව අපි ඕගනයිස් කරනවා wealth management course එකක්. wealth management course එකේ ඊළඟ batch එක ජනවාරි පටන් ගන්නවා. ඔයගොල්ලෝ ආරාධනා කරනවා ඒකට join වෙන්න කියලා. ඔබට සල්ලි ප්‍රශ්නයක් තියෙනවා නම් mastermind team එක කතා කරලා පොඩි මුදලක් දීලා විශේෂ ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඒ ඩිස්කවුන්ට් එක බුක් කරගෙන උඩට ගෙවාගෙන යන්න පුළුවන් ක්‍රමවේදයක් අපි සකස් කරලා තියෙනවා සල්ලි ප්‍රශ්න තියෙන කට්ටියට. සමහර හිතර ඇයි මෙච්චර අපි කතා කරන්නේ මේ wealth management course එක සම්බන්ධව. මොකද මේ course එක කරාම ඔයාලට ලැබෙන ප්‍රයෝජන ඔබට wealth management course එක managing personal finance, stock market investment, goal related දැනුමක් දෙනවා සහ 100 ways to make money online කතා කරනවා සහ 1-to-1 private coaching session එකක් ඔබයි මායි අතරත් කතා කරනවා. ඒතර එතනදී සිද්ධ වෙන්නේ ඔබට ආවේනික වූ ස්ට්‍රැටජි එකක් කතා කරන එක. ඒ ඔබගේ ආවේනික වූ ශක්තිය, දුර්වලතා, opportunities, threats බලලා ඔබටම ආවේනික වූ ස්ටයිල් එකකට ඔබව ගොඩනගා ගැනීමක් තමයි සිද්ධ වෙන්නේ. දැන් already wealth management කරලා තියෙනවා. අපි ඔයගොල්ලන්ට free membership එකක් දීලා තියෙනවා. business club එකේ join වෙන්න, free workshop, free seminar තියෙනවා. ඉතින් ඒ වගේ join වෙන්න කියලා ආරම්භ කරනවා සහ මේ course එක කරා කියලා ටස් ගාලා ඔයා සාර්ථක වෙන්නේ නැහැ. ඒක ඇත්ත කියන්නේ. ඒක සාර්ථක වෙච්ච කීප දෙනෙක් ඉන්නවා. ඒ වීඩියෝස් උත් පල්ලා දානවා. එතකොට ඔයාලට තියෙන මේන් තේන් තමයි මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එක්සැම්පල් එකකට අපි හිතමු ඔයා A level ලංකාවේ හොඳම A level ගුරුවරයා ගාවට ගිහිල්ලා ඔයා ඒ ක්ලාස් එකේ වාඩිලා හිටියා. ඒ වාඩිලා හිටිය තරමින් ඔබට ඒ තුනම ලැබෙන්නේ නැහැ නේද? හෝම්වර්ක් කරන්න ඕනේ, දේවල් කරන්න ඕනේ. ඒතර තමයි ඔබට ඒ තුන සහ විශිෂ්ට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. සමහර අය හිතනවා හරි මම මේ ගුරුවරයා ගාවට ගිහපු ගමන් කෝටිපතියෙක් වෙන්න පුළුවන්. මම ගුරුවරයා ගාවට ගිහපු ගමන් කෙලින්ම ඒ තුන ගන්න පුළුවන්. එහෙම නෙමෙයි. ඒ ගුරුවරයා කියන දේ ප්‍රැක්ටිස් කරන අර අන්තිමට කියන අර සමහර අය හිතාගෙන ඉන්නවා ගිහලා අන්තිමට අර හොර ටෙස්ට් පේපර් එක ගන්නවා වගේ ඒක විතරක් ගන්න ගිහලා හරියන්නේ නැහැ. මුළු දේම ඉගෙන ගන්න ඕනේ. නැත්තම් ඔබට අපරාධි, මගේ කාලෙත් අපරාධි, අපේ මාස්ටර්මයින්ඩ් ටීම් එකේ කාලෙත් අපරාධි. ඒ නිසා රෙඩි වෙලා එන්න. රෙඩි වෙලා නැත්තම් ජොයින් වෙන්න එපා. ඒක වඩාත් අපරාධයක්, අපරත් අපරාධයක්. ඒ නිසා ආරම්භ කරනවා. ඔන්න ඊළඟ වීඩියෝ එක බලන්න. HNW කෙනෙක්, ෆයිනල් පොට ඉන්ඩිවිජුවල් කෙනෙක් කොච්චර මුදලක් හොයනවද? ඒ වගේ තැනට යන්නේ කොහොමද කියන්නේ. රයිට්? එහෙනම් ලබන සතියේ